මල්ලි මං ජොබ් එකක් හොයාගෙන මෙහෙට ආවේ. බස් එකේ යන්න කීයක් හරි තියෙනව නම් දෙනවද? අඩේ අපි ගාව නෑ බං. අනේ මං බොරුවක් නෙමෙයි කියන්නේ, තේරුම් ගන්න. නෑ කිව්වනේ. පලයන් යන්න. ඒ මල්ලි මොකද්ද සීන් එක? අයියා මං ජොබ් එකක් හොයාගෙන මෙහෙට ආවේ. ගෙදරට යන්න සල්ලි කීයක් හරි තියෙනව නම් දෙන්නකෝ අයියා. ආ. Thank you අයියා. මල්ලි කොහෙද ගම? මං කුරුණෑගල අයියා. කුරුණෑගල? මාත් ඒ පැත්තෙන් යන්නේ. වරෙන්කො ඉස්සෙල්ලා ඇතුළට යමු වහිනවනේ. අඩේ මාත් කුරුණෑගල. මගේ වාහනේ මං ඒ පැත්තෙන් යන්නේ. ඔයාට ඕන නම් මගෙත් එක්ක වාහනේ යන්න පුළුවන්. හරි. එහෙනම් මට මේ සල්ලි එපා. මාව කුරුණෑගල හරියෙන් දානවද? ආ හරි මල්ලි. වැස්ස පායපු ගමන් වාහනේට යමු. ඇයි දැන් මෙච්චර රෑ වෙලා ගමට යන්නේ? නෑ අයියා. යාළුවෙක්ගේ ෆෝන් එකෙන් මං උදේ ගෙදරට කෝල් ගත්තා. ඒ වෙලේ නංගි කිව්වේ අම්මට හොඳටම සනීප නෑ කියලා. ආයේ දැන් ටිකකට කලින් කෝල් කරාම අපේ නංගි කියනවා අම්මා ඒ වෙලේ නිදාගත්ත පාර තාම ඇහැරුන් නෑලු. කතා කරන්නේවත් නෑලු.